කරාම ඉතර කරන්න එපා මේ අර ඔළුවට ගිහින් නැරයි අපි දෙන්න. මට බෑ කපන්න බෑනේ මේ දියත් තියලා මගේ දිව දානවා ඉන්න බෑ. උඩ දැල්ලත් එක්ක. Hi foodies! ඔන්න 2022 වර්ෂාවසාන වීඩියෝ එක තමයි මේ අරන් එන්නේ. වර්ෂාවසාන වීඩියෝ එක විදිහට අපි අරන් එන්නේ කෙලින්ම ෆුඩ් චැලෙන්ජ් එකක්. මෙන්න තියෙනවා චැලෙන්ජ් එකට ගන්න වස්තුව. මේ තියෙන්නේ. දැන් සාමාන්‍ය මේක ලොලිපොප් එකක් ඇත්තටම. හරිද? දැන් සාමාන්‍යයෙන් ලොලිපොප් කියලා කිව්වට පස්සේ ස්වීට් නේ. හැබැයි මේ ලොලිපොප් එක ස්වීට් ලොලිපොප් එකක් නෙමෙයි. මේක ඇවිල්ලා කෙලින්ම මිරිස් ලොලිපොප් එකක්. ඒ කියන්නේ පට්ටම සැර ලොලිපොප් එකක් තමයි මේක. එහෙම කියලා තමයි තියෙන්නේ. එහෙම තමයි තියෙන්නේ. ඉතින් මේ ලොලිපොප් එක තමයි අපි අද වර්ෂාවසාන චැලෙන්ජ් එක විදියට භාවිතා කරන්නේ. දැන් ඔයාලා බලනවා ඇති මේ සැර එකක් මොකද මම මෙච්චර ලස්සනට විස්තර කරන්නේ කියලා. නිකන් හෙන ආසාවෙන් හෙන උද්‍යෝගයෙන් විස්තර කරනවා. සැර එකක්. හේතුව තමයි මේ චැලෙන්ජ් එකට සහභාගී වෙන්නේ මම නෙවෙයි. කෙලින්ම දැන් වර්ෂාවසාන වීඩියෝ එකේදී කෙලින්ම මගේ අවසානයේ සිද්ධ වෙනවා මම මේක කෑවොත් එහෙම. ඒක නිසා මේ සැරේ චැලෙන්ජ් එක බාරගත්තා. කෙලින්ම තවත් වීර කාන්තාවක්. ඒකනේ දැන් මගේ අවසානයේ කරන්න ඕනේ තමයි මට මේක බාර දීලා තියෙන්නේ. නෑ ඔයාට සැර පුළුවන් නේ. දැන් මෙයාට සැර හොඳට පුළුවන්. ඔයාටත් හොඳට සැර පුළුවන්. දැන් මම තමයි මෙතන ස්වීට් පොර. සැර බැරි ස්වීට් පොර මමනේ. ඒක නිසා මම කෙලින්ම මෙතනින් කැපෙනවා. කැපිලා කෙලින්ම මේ සැරේ කාන්තාවන්ට දෙනවා වීඩියෝ එක බාර දෙන්න කෙලින්ම කාන්තාවන්ට වර්ෂාවසානය අවසාන නොකර විනාශ කරන්නේ නැතුව ලස්සනට කරගෙන යන්න එහෙනම් බලමු මේක කොච්චරක් සර තියනවද කියලා ඉතින්නේ. අපි පුරුෂයෝ පැත්තකට වෙලා ගෙලින්ම බාර දෙන්න යන්නේ කාන්තාවන්ට. රෙඩිද? රෙඩි. ඔයාලට සර කන්න පුළුවන් නේ හොඳටනේ? එහෙමයි හොඳට කියන්නේ සැර කනවා අපි බලමු ඉතින්. බලමු ඉතින්. ඔය මේකේ සර කොයි වගේද කියලා අපි දන්නේ නැහැ ඉතින්. හැබැයි ඉතින් අපි අර බාර ගන්න ඕන චැලෙන්ජ් එකක් ගන්න. ඒකයි තියෙන්නේ. අන්න ඒකයි මං කිව්වේ දැන්. මම ඒකනේ ඔයාලට අන්න ගහම වීර කාන්තාව කියලා. එන අත්පොලසන් නාදයක් දීලා පිළිගන්න. යෂී සහ චමරි මේ සැර ලොලිපොප් දෙකත් එක්ක මේ තියෙන ඉතින් ලොලිපොප් එක මේකේ ගහලා තියෙනවා ඕස්ට්‍රේලියාස් හොටස්ට් ලොලිපොප් චැලෙන්ජ් කියලා. ඊට පස්සේ වෝනින් කියලා තියෙනවා use at your own risk කියලා තියෙනවා 18+ only කියලා තියෙනවා. කෙලින්ම පැකට් එක බය කරනවා. දෙන්නටම 18ට වැඩිනේ නේ. නෑ දැන් මෙහෙමයි දැන් මම මේක කියවම දැන් මට මතක් වුණේ. දැන් මේකට ඕකේ කියලා කිව්වට මේකේ තියෙනවා if you are pregnant or breastfeeding කියලා. මම pregnant. මට මේකට එන්න වෙන්නේ නැහැ. රිවීල්. කසුන් මොකක්ද ඔයාලට ඒ ගැන කියන්න තියෙන්නේ? අන්න කසුන් ඔලුවට සහ මට heart problem එකක් තියෙනවා. හරිද ඊළඟට මේකේ තියෙනවා ගහලා මේක සයිකෝ ලොලිපොප් චැලෙන්ජ්. මේ සයිකෝ කියලානේ මේ තියෙන්නේ. සයිකෝ. ඒක කනවා කියන්නේ කොහොමද සයිකෝ? කවුද සයිකෝද එතකොට අපිට? සයිකෝ. මම ඒකනේ අයින් වුණේ ඕකෙන්. මේකේ තියෙනවා see if you can handle the heat and consume this lollipop without relief for at least මේක කියන්නේ මේක කාලා විනාඩි 5ක් ඉන්න පුළුවන්ද කියලා තමයි බලන්නේ. මුකුත්ම ඒ කියන්නේ දැන් හිතන්නකො වතුරවත් මුකුත් නොබි. හරිද? ඒ වුණාට දැන් අපි ලෑස්ති කර ගන්නවා මොන හරි අපි ෆ්‍රෙෂ් මිල්ක් දෙකක් අපි දන්නේ නැහැ මේකේ සැර මේක සමහරවිට සැර නැති වෙන්නත් පුළුවන් අපිට. අපි දන්නේ නැහැ ඉතින්. ඊට පස්සේ මේක කියනවා ඉතින් මේ බඩගින්න ඉන්න වෙලාවක කියන්නේ මුකුත් කාලා නැත්තම් වගේ පා ඇලර්ජි තියෙනවා නම් එහෙම එපා කියලා තියෙනවා. මේක ඇත්තටම බය කරලා තියෙනවා ගොඩක්. ඊට පස්සේ 10 ඊට පස්සේ මේ කියන්නේ කාගෙන හබල කෑවත් කමන්නේ කියලා තියෙනවා මේ. තීතන් ෂුවර්. ඊට පස්සේ කාලේ වුණාට පස්සේ විනාඩි 5ක් ඉන්න කියන එක තමයි ස්පෙෂලි තියෙන්නේ මේ සිලෝන් ස්පයිස් හෙවන් කියලා තියෙන්නේ. මම හිතන්නේ මේක ලංකාවේ කවුරු හරි හදන ප්‍රොඩක්ට් එකක් වෙන්න ඕනේ. හරි එහෙනම් මේක අන්බොක්ස් කරනවා. ලොලිපොප් එක අන්බොක්ස් කරනවා. මේක ඇතුලේ ඇත්තට මහ දෙයක් නෑ ලොලිපොප් එක විතරයි තියෙන්නේ. ඒ පැකට් එක ලොකු වුණාට මේ වගේ චූටි බට්ටිච්චක් ඉන්නේ. නෑ ලස්සනයි නේ. ලස්සනයි. මේකේ ග්‍රෑම් 10ක ලොලිපොප් එකක් තියෙනවා. එහෙම සරක් දැනෙන්නේ නැහැ නේද? සුවඳක් නෑ. නහයක ඉල්ල ගනින්න. ඔය මඩ පේන නිකන් මේකේ සීනි තියෙනවා මේ. ඒ මිරිස් කෑලි. නෑ. මිරිස් කෑලි නෙමෙයි. කොහොම හරි මේක තමයි ලොලිපොප් එක. මේක ලස්සනයි යන්නේ. කොහොම හරි දැන් ඔක සයිකෝ චැලෙන්ජ් එකක් තනි කරනේ. සයිකෝ සීන් එකක් වෙන්න යන්නේ. සයිකෝ සීන් එකක් වෙන්න යන්නේ. අලෝ මට හිතෙනවා මේක මාන සරයි කියලා. මේකේ ලුණු දෙකෙන් සරස් එකක් කරනවා. එහෙම නෑ.
කරාම ඉතර කරන්න එපා මේ අර ඔලුවට ගිහින් නැරයි අපි දෙන්න. ඔයා මුලින්ම කට දාලා බලන්නකෝ. 1 2 3 පොඩි සීනි ටිකකුත් තියෙනවා. සරයි. මෙහෙම අපි මේ වැරදි වැඩක් කරන්නේ. මේක මෙහෙම කර කර දිවෙට සැර අරගෙන ඇයි ලොලිපොප් කන්නේ කොහොමද? එපා. අමාරු නැද්ද? රාමෙන් නූඩල්ස් වලට වඩා මට නම් සරයි. නැද්ද මොනුසු? මට දාඩියක් දාලා තියන්නේ. මම කඩේ කලලා තියනවා. මේක පුචි කාපු නැති හොඳයි. චෝනවට ඇත්ත සර නැති කියනවා. ෂේ ප්‍රොබ්ලම් නෑ. සරයි. මං කැල්ල කඩාවත් ඉන්නත් දන්නේ නැහැ. සරයි. අපි උගුරක් බීලම හොඳ නෑ. දැන් කන්නෝල් දොක්කම මේක චැලෙන්ජ් එකේ තියෙන්නේ ඔපේ කාලා විනාඩි 5ක් ඉන්න කියන එක. හලෝ කනකම කන්න. හලෝට ගහන්න පුළුවන් ගහට හරි මොජිට තීගෙන යන්නේ විතර. බුචි අන්න අයිස් කරේ අරන් දෙන්න මට. මට ගන්න. මරියකෝ. හලෝ එහෙම මොන හරි බුචි මේ ගහ කඩාගෙන යන්නද? බුචි අයිස් ගන්න එක. හලෝ ඔකලා මේ චැලෙන්ජ් එක කරන්නවත් බෑනේ. දැන් ගමු. හා? ඔබ නිවෙලකින් අය ගන්න පා. මේ කලක වගේ ගියොත් නෝ යකෙක්. එකන්න. ඒකනට හොඳයි සරේක. අයිස් කැටේ. තව දුම්බිලේ වගේ. අමාරු නවත්තමු. අමාරුයිද? මාරුයිද? ඔයාලා මේකේ කහඩා හරිවා ආදරේ නම් කන්න ඕනේ. අයිස් කැටයක් කන්න. මේක ඇත්තටම අර ඕස්ට්‍රේලියාවෙන් අර නංගි කෙනෙක් කිව්ව පාර්සලේ තිබ්බේ. ඒ නංගි මගේ මොනවද ඕනේ කියලා වුණා මම මේ ෆොටෝ එකක් ගැව්වා. අම ඊ ලංකාවේද? ඊළඟේ ඔයාට දුන්නා. අහක් ඉඳලා ඔයාට කන්නුනා. අම්මෝ. ඒ කියන්නේ මේවා එක්ක මේක ඇන්ඩිලා දාඩිය දාලා මේක ඉවර වෙන්න ඕනේ. එහෙම වෙන්නෙත් නෑ. ඒ කියන්නේ ඕක සැරම එක කියන එක හරි බලන් ගියාමනේ. ඕ. හලුව කෑම කපලා ගන්න. මට බෑ කපන්න බෑනේ. දියෙත් තියලා මගේ දිව දානවා ඉන්න බෑ. උඩ දැල්ලක් එක්ක. ඔයගොල්ලෝ හිතනවාද මේක කන්න පුළුවන්? කෙනෙක් ඔයගොල්ලන් අතර ඉන්නවා කියලා. දැන් මේ අයිස් කැට දිය වෙච්ච එක මම ආයෙ අර දින සරයි. එන්නේ ඒකේ ප්‍රශ්නේ. දැන් මේ කතා කරානේ මේකේ ප්‍රශ්නේ තියෙන්නේ මේකේ. ඔන්නේ වරන් දාඩිය දාලා කඳුළු ඇවිල්ලා එහෙම පිළි වෙන්නේ නැහැ. අනිත් එක නෝනදරම කොච්චර සැලුණත් කණ එක නවත්තන්නේ නැහැ. ඒක ඉවර වෙනකම්.
අම්මෝ මේ මොකද යෂි මේ පාන්දර දෙකට දීපු හෙනේ බැලු මොන මොන කරලා මම අතත් සරද කොහෙලෝ මේ අයිස් ක්‍රීම් නිකන් සරයි වගේද දැන් අපි මේ කරන්නේ අයිස් චැලෙන්ජ් එක සිරාවට බලන්නේ ඔච්චර චුට්ටි දෙයක් කරපු දෙයක් අම්මෝ අන්න මේ චැලෙන්ජ් එක කරන්න ගියා අපිට පටන් ගන්න විතරෙන් දුන්නේ බෑ කන්න බෑ කන්න බෑල ඔයාට වකැල විගුවද මට වෙනවත් අවශ්‍ය නැහැ හලෝ හරි විකාගෙන කන්න බැලු මම මතක් කරනවා දැන් ඉස්සෙල්ලා මට වෙච්ච දේ දැන් අඩුද සර අඩුලා කරුණා ඒ උනට දැන් මතක් වෙනවනේ සර බුචි ඔයා එන්නකෝ බලන්න බඩ මුචි ඔඩ එකක් කාලා වෙන්නන්න නංග බැරි පාතකටවත් දෙන්නේ නැහැ. මුචි එකක් ගන්න බැරිද මුචි නංග පාතකටවත් දෙන්නේ ඒ මෙහෙම දෙයක් හදන්න ඉතින් මොකටද කන්න බැරි නා මොකක් කන්න පුළුවන් කට්ටියක් ඇති ඇති සමහරවිට. නෑ. හරිනේ ඒකේ ගහක් නේ චැලෙන්ජ් මොකද සීන් එකක් නේ මුචි type ඒක challenge චැලෙන්ජ් එකක්. කරේ ඒක තමයි හදලා තියෙන්නේ තියහලු චැලෙන්ජ් එකට කන්න බෑනේ දිනන්නවත් කෙනෙක්ට ඒ පේන නිකන් යන නිකන් ස්වීට් සීන් එකක් වගේ නේ මම මේක සීනි ටිකක් තිබ්බනේ උඩේ ඒ රවට්ටන්න. මුලින්ම මේව කරලා sugar එක ආවේ ඒ මුලා කරන තියලා තියෙන්නේ ඒක. මේවයි සමහර තියෙනවනේ සරයි කියලා දේවල් ඒව සැර නෑ හැබැයි මේක සැරයි කියලා දෙනවා සැරයි ඔය තොල්ද කියනවා මුගුරු ගන්නවා මේක ඇත්තටම දැන් මේ මෙයා කියන දේ මේක චැලෙන්ජ් එක තියෙන්නේ මේක එකපාරට කටට දාලා මේක හපල කාලා ඊට පස්සේ ගිරලා ඊට පස්සේ විනාඩි 5ක් ඉන්න ඕනේ කියලා. ඒ විනාඩි 5 හිටියොත් තමයි චැලෙන්ජ් එකෙන් දිනන්නේ. ඒ කියන්නේ ඇත්තටම මේ චැලෙන්ජ් එක 100 කිව්වොත් ඒක අනුතරම 100ට එකක්වත් කරේ නෑ මම නා. බෑ ඒව කන්න. දැන් ඔය ගිලිනවද තමයි. අර බඩේ ඉන්න කණුවනේම වටේ ඉන්න මේක කිව්වම දැක්කේ මේක නිකන් මට සිරි අම්බිගයි ඉතින් මම පොඩ්ඩක් මේ ගහ දෙනවා ඩික්ලේම් නානායක්කාර වර්ල්ඩ් වයිඩ් කිව්ව ගන්න බෑ හරිනේ ඉතින් බුචි නානක්කාර අනුරාධ නානක්කාර තමයි මේක කරලා තියෙන්නේ. මට මේ නානායක්කාර කියලා වචන තියෙනවා ඒක කිව්ව ගන්න බෑ මට රැස් වෙන්නේ නැද උහින් ඒ නානයක්කාර වාසකම තියෙන කෙනෙක්ද ඔක හදලා තියෙන්නේ? ඔව් නානක්කාර වාසකම් තියෙන එකෙක්ට හදලා තියෙන්නේ බුචි. ඔව් නානායක්කාර මෙමෙලි ඔව් ඒක තමයි. ගෙදර කට්ටිය ඔයා බුචි ඔච්චර දන්නේ නැද්ද ඔයගොල්ලන් ගෙදර කෙනෙක් මේක හැදුවේ? මම ඒකනේ කෑවේ නැත්තේ. හ්ම්. අපේ පවුලේ කෙනෙක් හැදුවොත් මම දන්නවනේ තත්ත්වය කොහොමද කියලා. නම් බෑ හලෝ කන්න. මේක සරයි යෂි. මං කමාස්කි දයියා ෂෝ එකට ගිහලා දයියා කෑවා. ඒත් මෙච්චර සැර නෑ හලෝ. අම්බෝ බෑහලෝ හලෝ මයික් එක දෙකක් තෝරන්න. සාරයක් කාලා ජකෝ හලෝ අර ගානට අපේ තියෙන ඇචේට ගැහුවේ හලෝ. මේ අන්තිමේ සරත් කාලා ගුටිත් කන්නුනා. මේ ස්පයිසි කියන එක එපා වෙන දවසවල. අද තමයි මට සැර ඇත්තටම දැනුනේ නේ. ඇත්තටම කිව්වොත් අර නංගිට කියලා තව එක එක ස්පයිසි දේවල්ම ගෙන්න ගත්තා. තව ගෙන්න ගත්තද? අපෝ මම හිතුව ගෙන්න ගන්න ඕනේ කියලා මම කර කියන්න යනවා කියලා. එයා එක පාර්සල් එකේ ඒ නංගි සැර ටික වල තිබ්බ මෙයාට ස්වීට් එක වල තිබ්බ මට. මට හිතාගන්න මං හිතුවේම නෑ මේ ලොලිපොප් එක මෙච්චර දර වෙයි කියලා. එහෙනම් ඔයාවත් වැට්ටුවා නේ? කොහොම හරි වර්ෂාවසාන වීඩියෝ එක වර්ෂාවසාන චැලෙන්ජ් එක අවසානයක් නැතුවම අවසන් කරන්න උනා. ඒ කියන්නේ මේකේ පටන් ගන්නවක් විතරයි තියෙන්නේ. ඊට පස්සේ අයිස් කනවා කිරිබොනවා ටොෆි කනවා. නෑ ඇත්තට මේක කන්න බෑ කියන්නේ නැතර සාමාන්‍ය අපි සැර කනවානේ. අන්න ඒකයි. ඒ කියන්නේ සමහරක් කැමතිනවද සැර වුණාට මේ අවුලක් නැහැ ටික කකා ඒක මොනවා වගේ ඒක නිකන් ආහක පොඩි එක වෙනම එකක්. මේක එහෙම වතුර බිබිවත් කන්න බැරි එකක්. ඒ කියන්නේ අර මුලින්ම කටට දැම්ම ගමම්ම ලොලිපොප් එක මේ කෙනෙක් කිලිමක් කෙනෙක් මෙතනට නම්ම දැන
දන්නවා ඒක. මේක මෙයාට මට වඩා මෙයාට දැනුණා. මොකද මෙයා කෑල්ලක් කඩලා විකලා කන්න ගියා. ඕ කියන්නේ මට හිතුණා අනේ කොහමද කනවා කියලා බෑ කරන්න. කොහොම හරි ඔයා තමයි මගේ ගැලුම්කාරිය. හරිද? මාව බේරගත්තා. දැන් නම් මම අවසන් වෙනවා. කවුරු හරි කරන්නත් එපේ. දැන් ගොඩක් කට්ටිය සමහරකට අහන්න පුළුවන් මේ කොහෙන්ද මේ චිප්ස් එක ගත්තේ කියලා චිප්ස් එක නෙමෙයි ලොලිපොප් එක ගත්තේ කියලා. ලොලිපොප් එක අපිට හම්බුනේ කොහෙද කියලා බලා ගන්න පුළුවන්. ඔයාලට අපේ කුචි බුචි වීඩියෝ එකක් තියෙනවා. ඒකේ ලින්ක් එක දාන්නම් ඩිස්ක්‍රිප්ෂන් එකේ තරින් බලන්න පුළුවන්. කොහොම හරි චමරි ඔයාලට thank you so much මේ මාව බේරලා දුන්නට. නෑ ඒක බෙරදුන කියලා ඇත්තටම කන්න ආසයි. බෑ වුණාට. රයිට් එහෙනම් ඔන්න ඔය විදිහට අපේ වර්ෂ අවසාන පාන්දර තුනට විතර හොඳ සැර ටිකක් කාලා වර්ෂ අවසාන වීඩියෝ එක වර්ෂ අවසාන චැලෙන්ජ් එක මෙතනින් ඉවර වෙනවා. අපි ආයෙත් හම්බෙන්නේ ඔයාලව 2023 අවුරුද්දේ. ඉතින් අලුත් වැඩ ටිකක් කරන්න හිතාගෙන ඉන්නවා. අලුත් වීඩියෝස් ටිකක් ගේන්න හිතාගෙන ඉන්නවා. ඉතින් කෑම බීම වලින් පිරිච්ච වීඩියෝස් ඔයාලට 2023 අවුරුද්දෙත් බලා ගන්න පුළුවන්. මෙච්චර කල් බැලුවා වගේම. ඔව් මේ තව තියෙනවා ස්පයිසි ඒවා. ඉතින් සමහරවිට කසනුයි බුචි කන්නත් පුළුවන්. ඔය දැන් මේක අපි දෙන්න කෑවනම් කියන කොහොම හරි ඊගාව එක මේ දෙන්න කරන්න ඕනේ. නෑ ඉතින් ඔයාලා දෙන්න මම ඒකනේ කිව්වේ වීර කාන්තාව දෙන්නේ. නෑ එහෙම ඒ ගරුත්තේ මම ඔයාලට දුන්නා. හරිද? අපි දැන් කැමති වීර පුරුෂයෝ කියලා උඹලට එහෙම කරුත්තේ අපිට එහෙම කරුණම්බුනාම ඕනේ නෑ. කොහොම වුණත් මේ සැර අලි ඇත්තු උනත් වටන්න පුළුවන් සරක් කියලා අද ඔප්පුණා. මොකක්ද ඒ කතාව? අලියත් කවුද? මාත් ඕලු. මට ක්ලික් උනේ. හරි ඒක ක්ලික් වෙච්ච කට්ටිය පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාගෙන යන්න ක්ලික් වුණාද නැද්ද කියලා. මේ අනිත් එක තමයි මේකේ තව පොඩි දෙයක් තියෙනවා. මේක කද්දි දැන් උත්තටම සැර කියන්නේ හොම්බෙන් යන්නම සැරයි. විනාඩි 2ක් 3ක් විතර යද්දී සැර නැති වෙනවා. ඒකට හිතනවා ආයෙ කාලා බලමු කියලා මම ඒගොන් වැඩෙත් කරා. ඔව් මම කෑවතුම් කරා. ටිකකින් ආයෙ සැර තියෙනවා ආයෙ නැති වෙලා යනවා. ඒකට ආයෙ කන්න හිතනවා. එහෙම සීන් එක. ඔව් මේක එහෙමම වයින්නේ. ඉතින් එහෙම තමයි දැන් අපි ජීවිතේ ගොංකම් කරනවා. ඒ ගොංකම් වලින් පාඩම් ඉගෙන ගන්නවා. ඔන්න ඕක තමයි 2022 අවුරුද්ද ඉවර වෙද්දී අපි ඔයාලට දෙන ආදර්ශය වෙන නම් පණිවිඩය. කරන ගොංකම් වලින් ඉගෙනගෙන ඒ ගොංකම් නැවත නොකරන්න වග බලාගෙන 2023 අවුරුද්ද සාර්ථක කරගන්න. එහෙම ඒක දෙවල් try කරන එක කොහොමයක් නෙමෙයි. ඒක තමයි මම කිව්වේ. ඉතින් ඒවා ඉගෙන ගන්නවනේ. ඊට පස්සේ ආයෙත් ඒ වැරද්ද කරන්නේ නැහැ. අනිත් එක මේක නෑ ආයෙ කරනවා. ආයෙ කරනවද? ඔව් ආයෙ කරනවා. ඔය දේ. මට සිරි. ආයෙ කරනවද? සව නැති වෙන්නේ නෑ. දැන් මේක ඉතුරු කරගෙන ඉන්නේ ආයෙ කන්නද? මේක කන්නේ නෑ. දැන් කන්නේ ආයෙ වෙන එක. හරියට තමයි. ඔය වැරද්ද ආයෙ කරන්නේ නෑනේ. ඔව්. නෑ ඔය ඒකයි මම කිව්වේ. මේක හොඳ හොයා ගැනීමක්. ලොලිපොප් එකකට මෙච්චර දෙයක් කරන්න පුළුවන් කියලා එක ඔප්පු වුණාද? ඔන්න තරහකාරයෙක් ඉන්නවනම් මේක මේ බොක්ස් එක නැතුව මේ චම්මරි ඔයා කවුබෙක පේන්නෙත් නෑ කවල කියලා. පොඩ්ඩක් හොදලා කරලා කාට හරි දුන්නා කරේ කල්ලන. ඔව් මේ බොක්ස් එක නැතුව මෙන්න මේක මෙන්න නිකන් දුරනම් පොඩි මෙම රිබන් එකක් දාලා තරහකාරයෙක්ට මරු. මේ ඇත්තටම ගිහිල්ලෙන්න අලුත් අවුරුද්දේ තව අලුත් වැඩත් එක්ක හම්බෙමු කැම්පීමත් එක්ක හම්බෙමු. තාමත් අපිව subscribe කරලා නැත්නම් subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. ඒත් එක්කම travel with wife විතරයි ඉන්නේ. husband නිදි. හොඳටම ගොරව නිදි. ඒගොල්ලන්වත් subscribe කරලා තියාගන්න. ඉතින් ලබන අවුරුද්දේ හොඳ travel ටිකක් බලා ගන්න පුළුවන් වෙයි කියලා හිතනවා. එහෙනම් ඉතින් 2023 අවුරුද්දේ අපි හම්බෙමු. හැමෝම පරිස්සමින් ඉන්න. අපි ආතල් එකේ ඉමු. අර මියුසික් දෙන්න. අර පොඩ පෙන්නන ගාලා කසන්නේ. අම්බෝ background music සැපයීම free music කසුන් දීගොඩ ගමගේ කොහොමද මෙයත් එක්ක මේ චැලෙන්ජ් එක කරා නම් මේ ලොලිපොප් එකේ ක්ලෝස් අප් එකක් ගන්න මිට අල්ලලා ඇහැ අල්ලලා අත්තුන ඉරනම මගේ මෝඩකමනේ නෑ නෑ ඇහැ කහන්න ගත්තා ඇහැ කහන්න ගත්තේ නම් මෙහෙම ඇහැ කැහුවා මට සිරි යකෝ නොකා මෙහෙම වුණා නම් කොහෙන් ගියත් මට කෙල වෙනවමයිනේ දැක්කනේ මේ සැරවලින් බේරෙන්න හැදුවා ඒක නොකා කොහෙන් හරි කැරකිලෙනවනේ මට ඒක කොබලම හැරෙන්න පොඩ්ඩ බලන්න මේ මන් දිවිලාද මන්ද පුචි මතු වෙලානේ ඕ දනෝ මාර විදියට දැන් ආයෙ අල්ලන්න පො අත හොඳට හේදුවද අත හේදුවා හැත් හේදුවා මම්මලා හැමදාම මේක විඳින්න වෙනවම නේද ෂි අම්මා